ටාගට් එකට වැඩිය සීනි හදලා තියෙනවා. ඒකේ ලාභ ලැබලා තියෙනවා. මේක අපිට දැනගන්න විදිහට මේ ඕගලන්ට තවත් ඉහළට ගියාම දැනගන්න මේ බාණ්ඩාගාරට සල්ලි දීලා තියෙනවා මේ මේකේ ලාභ වලින්. මේකේ ආතුරු නිෂ්පාදනයක් විදිහට ස්පීඩ් හදනවා. එතන වල හැදුවා. ඒ ඒවෙන් තමයි මේ ලාභ තිබුණේ. මේකෙත් ඇත්තට මම දන්න තරමින් මේ 250කට විතර තියෙනවා හැම වර්ගෙම ට්‍රැක්ටර්ස් තියෙනවා. යුගොස්ලෝවියා මැෂින් තියෙනවා. මේක රුසියන්. එතකොට මේ ජර්මන් මැෂින්. මේවා දුවන්න පුළුවන් තත්ත්වෙ තිබුණා. ඔක්කොම වාහන තමයි හමුදාවට අරන්ගේ යුද්ධ කාලේ. ටාටා ලොරි ට්‍රැක්ටර්ස්. එතකොට ওই බස් තියෙනවා මේ මෙතන කැලේ ඇතුලේ. මේ කැලේ ඇතුලේ ඔක්කොම තියෙන වාහන තමයි. වෙන්දේසියකට ලෑස් වුණානේ. එතකොට ඉනම්ම මාතෙන් මේක අයිතිව තිබුණේ. මේක ගණුම්කාරය විදිහට ඔය ජූට් කියලා මහත්තයා තමයි ඌට ඉස්සෙල්ලා යකඩ අරන්ගියා මේ අබිලි යකඩ විදිහට මේ ලෝරි ගාන පෙටුවය නීති අනුකූලව කිලෝ එක 12ට කාස් ටයිම් රුපියල් 8ට මෙයා තාට තමයි අන්තිම ටෙන්ඩරේ කෝටි 54කට ආවේ. හරි ඊට වඩා මේක වටිනවා. මගේ දැනුම ඇතුළේ කෝටි 500කට වැඩි මේ පැක්ටිය විතරක්. අබිලි යකඩ වල තමයි ඒගොල්ලෝ මුල් කළේ. හැබැයි මේ මේකේ දුවන්න පුළුවන් තත්ත්වයේ හුඟක් වාහන තියෙනවා මහත්තයා. මේ ඔක්කොම මේ වාහන වල මේ නම්බර් කැපුවා අරඹියකින් ඇවිල්ලා මේක හැම වාහනයකම නම්බර් කපලා මේ පොත් අයින් කළා මේකේ. ඊට පස්සේ තමයි අබිලි යකඩ වලට මේක සම්පූර්ණ මේ කතර ගහලා තියෙන හැම වාහනෙම ලෝඩ් කරා. අපිට නම් දැන් මේක අයිති තින්නේ ආරක්ෂාංශයෙන් මේ මේකට විරුද්ධ වුණා. ඇඹරිලා උක්රොඩු යනවා බොයිලර් එක පාවිච්චි සඳහා. අපිට අවශ්‍ය විදුලි බලය නිෂ්පාදනය කරනවා ඒ බොයිලර් එකේ උක්රොඩු සහ ඒ කියන්නේ ෆැක්ටරි එක විතරක් නෙමෙයි මේ නිවාස පන්තිවල තියෙන නිවාස කීයක් තිබුණාද මහත්තයා මේකේ? ඒ වෙනකොට තිබුණා එක එක වර්ගවල නිවාස 800 කට ප්‍රමාණයක් තිබුණා. ඒ කියන්නේ සේවක නිවාස නිදාරණ නිවාස එහෙම එහෙම කියලා හැම ගයක්ම දැන් වහලා දාලා තියෙන්නේ. හුඟක් ගෙවල් අභායයට පත් කරලා තියෙන විනාශ වෙනවා වහලා දාලා තියෙනවා. ඒ ඇයට අයින් කරන්නේ වන්දි දීලා 93 94 මාර්තු මාසේ 31 වෙනිදාට මේක නතර කරන්නේ. මේක ඉස්කෝලයක් තිබුණා, පන්සලක් තිබුණා, පල්ලියක් තිබුණා, බැංකුවක් තිබුණා, ඩිස්පෙන්සරියක් හිටියා, පැය 24ම මේ රෝහලක් තිබුණා, ආරෝග්‍ය ශාලාවක් තිබුණා, ඇම්බියුලන්ස් තිබුණා, අංග සම්පූර්ණ මාකටයක් තිබුණා, බස් කඩේ, මාළු කඩේ, එළවලු ටික, තෙල් ෂොප් එක, ඊට පස්සේ හොඳම බේකරියක් තිබුණා. බේකරි ඊට පස්සේ ආයතන ගන්න ඒවා ටෙන්ඩර් කළා මම අවුරුදු දෙකෙන් දෙකට ඒ ආයතන තුනක් හොඳ කැන්ටින් එකක් තිබුණා, කැන්ටින් දෙක තුනක්. ඊට පස්සේ වැඩ කරන සේවර නිලධාරින්ට මේ විනෝද වෙන්න පීඩා සමාජ ශාලාවක් තිබුණා, ක්ලබ් දෙකක් තිබුණා නිලධාරින්ට වෙනම මේ සේවකයින්ට වෙනම හවසට විනෝද වෙන්න. ඊට පස්සේ අවුරුදු පුරාම බස් දෙයක් මම පෙන්නුවේ. ඒ අවුරුදු පුරාම මේ විනෝචන ගන්න අවුරුද්දකට කට්ටියක් එනකොට කට්ටියක් යනවා පීඩා කරන අයට. ඒ ටීම් මේ ආයතන ගන්න හැදලා තිබුණා. ඊට සංගීත හැමදේම මේ අවුරුදු උත්සව මේ අවුරුද්ද හැමදේම තිබුණා මේක ඇතුලේ. සම්මය රාජේ පට්ට අපරාධයක් මේක නම්. මේකෙන් තමයි කැලේ කඩලා තියෙන්නේ. මේ ඉස්සෙල්ලා පටන් ගන්නකොට දෙපැත්තෙන් ඔහොම අමුණලා දෙකක් ඔහොම යන ගමන් මැදින් එකක් තලු කරගෙන යනලු කැලේ පාත් වෙන්න. ඒකට උමුණා මැෂින් තිබුණා. අදටත් මේ